ආයුබෝවන් දුවේ පුතේ Learning Lab YouTube channel එකට ඔයගොල්ලන්ව ආයෙත් ආදරයෙන් සාදරයෙන් පිළිගන්නවා. හරි. අද මේ වීඩියෝ එක මම ගේන්නේ 7 ශ්‍රේණියේ දරුවන්ට තමයි විශේෂයෙන්. හොඳද? එතකොට 7 ශ්‍රේණියේ දරුවන්ට විතරක් නෙමෙයි 11 ශ්‍රේණිය දක්වානේ සියලුම දරුවන්ට මේ පාඩම ඉතාමත් වැදගත්. මොකද්ද පාඩම? විජීය ප්‍රකාශන. විජීය ප්‍රකාශන කියන පාඩමේ මම මේ එක්තරා ගානක් එක්ක තමයි ඔයාලා අද මේ වීඩියෝ එකෙන් මාත් එක්ක දැන් අද එකතු වෙන්නේ. මේකේ ඔයාලට පේනවා දීර්ඝ විජීය ප්‍රකාශනයක අගයක් දීලා තියෙනවා. නේද? ඔයාලට පේනවා මේ 5a ධන b ධන 8 ධන 3a ඍණ b ඍණ 5 ඔය විදිහට විජීය ප්‍රකාශන විජීය අගයන් රාශියක් එකතු වෙච්ච එක විජීය ප්‍රකාශනයක්ම නිර්මාණය වෙලා තියෙනවා. දැන් මෙහෙම අපිට හිතා ගන්න බෑනේ A තියෙනවා B තියෙනවා ඉලක්කම් තියෙනවා එක මෙහෙම විජීය ප්‍රකාශනයක් තියෙනකොට අපි කොහොමද මේක සුළු කරගන්නේ? සුළු කළා කොහොමද අපි එක අගයකට එන්නේ කියන එක ඔන්න විශේෂයෙන් 7 වසරේ ඉන්න දරුවන්ට සමහර අයට ගැටලුවක් තියෙන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ වගේ අගයක් මේ වගේ ප්‍රකාශනයක් අපි සුළු කරන්නේ කියලා. ඒකට කලින් පොඩි දෙයක් දැනගෙන ඉන්න ඕනේ ඔයාලා. අපි මේ දීලා තියෙන විජීය ප්‍රකාශනයේ මේවා හැදිලා තියෙන මේ බලන්න. ඉලක්කමකට ඉංග්‍රීසි අක්ෂරයක් මේ එකතු වෙලා මේ විජීය පදයක් නිර්මාණය වෙලා තියෙනවා. එතකොට මේ වගේ මේ අපි නොදන්න අගයක් ආපුවම මේවා සුළු කරලා උත්තර ගන්න අපි ටිකක් අපි දන්නේ නැහැ නේද? මොකද A කියන්නේ ඉංග්‍රීසි අක්ෂරයක් B ඉංග්‍රීසි අක්ෂරයක් නේද? අන්න ඒ වගේ අවස්ථාවල තමයි විජීය ප්‍රකාශන කියන පාඩම ඔයගලන්ට ගොඩක් ඕන වෙන්නේ. මේ වගේ ප්‍රකාශනයක් දුන්නම සුළු කරගන්න. එතකොට දුවේ පුතේ ඔක්කොටම කලින් අපි පොඩි දෙයක් දැනගෙන ඉන්න ඕනේ. විජීය ප්‍රකාශන වල පාඩමේ තියෙන සජාතීය පද සහ විජාතීය පද කියලා. සජාතීය පද සහ විජාතීය කියලා පද දෙවර්ගයක් තියෙනවා. මොනවද මේ සජාතීය පද කියන්නේ? ඔන්න දැන් අගයන් දෙකක් දැම්මා. හරිද? මොකද්ද මේ සජාතීය පද සහ විජාතීය පද කියන්නේ මොනවද කියලා කියන්න තමයි මම මේ දැන් යන්නේ. හරිද? සජාතීය පද සහ විජාතීය පද. හරි? මේවට අපි කියනවා සජාතීය විජීය පද කියලා කියන්න පුළුවන්. මොකද විජීය අක්ෂරයක් එක්කනේ තියෙන්නේ. සජාතීය විජීය පදයක් සහ විජාතීය විජීය පද තියෙනවා. හරි. බලමු මොනවද මේ සජාතීය පද කියන්නේ කියලා. පුතේ සජාතීය පද කියලා කියන්නේ මෙන්න මේ පළවෙනි එක වගේ මෙන්න මේ පළවෙනි මන් දීලා තියෙන අගයන් දෙක වගේ සමාන විජීය පදයක් එක්ක සැකසීලා තියෙනවා නම් මේ වගේ විජීය පද දෙක. පද. දැන් මේ දෙකේම මේ A වලින් ගුණ වෙලා තියෙන පහ. මේකත් A වලින් 3න් ගුණ වෙලා තියෙන. දෙකේම තියෙන මොකද්ද? සමාන අපි නොදන්න විජීය අක්ෂරය. එහෙනම් අපි මේ වගේ සමාන ඒවාට කියනවා මොකද්ද? සජාතීය විජීය පද. මොනවාද? සජාතීය විජීය පද. එතකොට මෙන්න මේ වගේ වෙනස් මේ වන්දුවේ පුතේ. එකක තියෙනවා 5A. ඒ කියන්නේ A ගුණ වෙලා තියෙන 5න්. ඊළඟට තියෙනවා B වැඩි කියන. ඒ කියන්නේ B ගුණ වෙලා තියෙන 3න්. දැන් වට වෙන මේ පද දෙක මොකද්ද? වෙනස්. එකක් A එකක් B. එහෙනම් මේක විෂමයි. වෙනස්. ඒ නිසා අපි මේ වගේ පද වලට අපි කියනවා මොකද්ද? විජාතීය පද. විෂමයි වෙනස්. විජාතීය විජීය පද. මොකද මේවා විජීය පද. අපි නොදන්න විජීය අක්ෂරයක් එක්කනේ හැදිලා තියෙන්නේ. එහෙනම් මේවා මේවා සජාතීය මේ එකම විජීය අක්ෂරයන් තියෙන නිසා සජාතීය විජීය පද වෙනස් අක්ෂර දෙකකින් තියෙන නිසා විජාතීය විජීය පද කියනවා. හරි. දැන් දුවේ පුතේ ඔයාලා ඒකත් ඉගෙන ගත්තා. ඔයාලට පාසලේදී පාත් ඉගෙනගෙන ඇති නේද? ඔන්න සමහර අයට අද ඉගෙන ගන්න අය ඉන්නත් පුළුවන් නේ. මෙන්න මේ වගේ අපිට උකට මේ වගේ ප්‍රකාශනයක ඔයාලට වෙනවා මේ සජාතීයව තියෙනවා. දැන් මේ 5A 3A මේ දෙකම A. එහෙනම් මේවා සජාතීය විජීය පද. දැන් මෙතන මෙතන BB එකකම සමානයි. හරිද?
ඒවා එකම ඒවා. එතකොට ඒවා සජාතීයයි. දැන් මේ විදිහට මේ 5යි A B එහෙම කියලා අපි ගත්තොත් ඒ දෙක වෙනස්. එහෙනම් විජාතීයයි. අනිත් දේ තමයි අපි ඉගෙන ගන්නේ අපිට මේ වීජීය ප්‍රකාශනය සුළු කරද්දී සජාතීය වීජීය පද තමයි සුළු කරන්න පුළුවන්. මේ වගේ සමාන වීජීය අක්ෂරයක් එක පද වීජීය පද දෙකක් තියෙනවා නම් අන්න ඒවා තමයි අපිට සුළු කරන්න පුළුවන්. එකතු කරන්න, අඩු කරන්න පුළුවන්. වීජීය ප්‍රකාශනයක් සුළු කරලා ගන්න පුළුවන් වෙන්නේ සජාතීය වීජීය පද විතරයි. මේ වගේ විජාතීය 5යි A 3යි B වගේ එකතු කරන්න හරි අඩු කරන්න තිබ්බොත් මේ අපිට සුළු කරන්න බෑ. හේතුව මේක වෙනස් පද දෙකක්. A B කියන දෙකක්. එතකොට ඒවා විජාතීයයි. ඒ නිසා ඒ වගේ ඒවා අපිට පාවිච්චි කරන්න, ඒ කියන්නේ සුළු කරන්න යන්න බෑ. හරිද? එහෙනම් මතක තියාගන්න. වීජීය ප්‍රකාශනයක් දීපු ගමන් එහෙනම් අපි කරන්න ඕන පළවෙනි වැඩේ මොකක්ද? ඔව්. දැන් අපි ඉගෙන ගත්තා සජාතීය වීජීය පදයි විජාතීය වීජීය පදයි. එහෙනම් අපි මොකද ඉස්සරෝම කරන්න ඕන වැඩේ? අපි ඉස්සරෝම කරන්න ඕනේ මොකද්ද? මෙහෙම වීජීය ප්‍රකාශනයක් දීලා තිබ්බ ගමන්ම මේකේ තියෙන සජාතීය වීජීය පද ටික අපි එකට ගන්නවා. එක ළඟට ගන්නවා. එක ළඟට ගන්න හේතුව තමයි එතකොට අපිට සුළු කරගන්න ලේසි. දැන් මේ බලන්න මේකේ 5යි A තියෙන එක පැත්තක. එතකොට 3යි A තියෙන මේ පැත්තේ. නේද? එතකොට සමහර අපේ දරුවන්ට අපිට උනත් එහෙම තමයි. අපිට මේක පොඩ්ඩක් පැටලෙන්න පුළුවන්. ඒ නිසා අපි හොඳම දේ මොකද්ද? සජාතීය වීජීය පද ටික එක ළඟට ගන්නවා. දැන් මෙතන මේ A තියෙනවා, B තියෙනවා. ඊට පස්සේ ඉතුරු වෙන මේ 8 ඉලක්කම සහ ඍණ 5 ඉලක්කම අපි පැත්තකට ගන්නවා. හරි. අන්න අපි දැන් මේ වැඩේ කරනවා. එහෙනම් අපි ඉස්සරම A 5යි A කියන්නේ A කියන වීජීය අක්ෂරයත් එක්ක තියෙන පද එක ළඟට ගමු. 5යි A ධන 3යි A. හරිද? ඔන්න ගත්තා. දැන් ඊළඟට B. මේ බලන්න. ධන B ඍණ B. ඔන්න. ඔයාලා තව ඉගෙන ගන්න පොඩි දෙයක් තියෙනවා. ඒ පුතේ වෙන්න මේ විදිහට අපි මේ සජාතීය පද ඕනම පදයක් අපි මේ ගාන ඇතුළේ මෙහාට මෙහාට යවනකොට අපේ දුව පුතාලගෙන් වෙන තව වැරද්දක් තමයි ඔයාලට මෙන්න මේ අගයට අදාළ ඉස්සරහින් හම්බෙලා තියෙන ධන හෝ ඍණ අගය ඔයාලට අරන් යන්න අමතක වෙනවා. නේද? එහෙම වෙන අවස්ථා තියෙනවා. මාත් දැකලා තියෙනවා. සමහර දුව දරුවන්ට මොකද වෙන්නේ? දැන් මේ මෙතන අපි හිතන්නකෝ මේ දැන් මෙතන මේ ධන B මේ ධන B අපිට පාසුර අපි හිතන හැමදෙස්සෙම එකතු කිරීම කියලා නෑ. මේ වන්නේ මෙයාට ධන B. දැන් මෙතන B අනිකම් මරන් යනවා. ඔයාලා අමතකලා දාන ධන B කියලා. දැන් මොකද වෙන්නේ? එතකොට අපි අර හිතපු ගාන, ඒ කියන්නේ ගාන හදන්න යන එක අපිට වැරදිලා යනවා. හොඳට මතක තියාගන්න. මේ වීජීය පදවල ඉදිරියෙන් තියෙන මේ දැන් 3යි A උදාහරණයකට ගත්තොත් 3යි A වලට ඉස්සරහින් තියෙන මෙන්න මේ ධන අගය අයිති වෙන්නේ මෙයාට. 3යි A වලට තමයි අයිති වෙන්නේ. B වල මෙයාට ඉදිරියෙන් ඉන්න එක්කෙනාට හම්බෙන්නේ ඍණ. දැන් මේ B වලට ඉස්සරහින් ඉන්නේ ඍණ. ඒ නිසා එයාට හම්බෙනවා ඍණ B ආරෝපණ. ඍණ B තමයි එයාගේ වෙන්නේ. හරි. මෙයාගේ 5 නිකම් 5ක් නෙමෙයි තියෙන්නේ. එයාත් එක ඍණ 5ක් තමයි තියෙන්නේ. ඔන්න. අපි ඒවත් අරන් යන්න ඕනේ. දැන් ඔයාලා හිතන්න පුළුවන් එහෙනම් සර්කෝ මෙතන. එතන මේ මුකුත්ම නැත්තම් අපි සාමාන්‍ය ප්‍රකාශනය පටන් ගන්න තැන්නේ. එතන එහෙම කිසිම අගයක් නැහැ කියන එතන මුකුත් නැහැ කියන එක නෑ. එතනක් තියෙන්නේ මොකද්ද? හැම තියෙන්නේ ධන තමයි. හැබැයි අපි එහෙම ධන දාන්න අවශ්‍ය නැහැ. ඒ වගේ පටන් ගන්න තැනක් නිසා. හැබැයි පුතේ ඒක ඍණ නම් අනිවාර්යෙන් ඒක අනිවාර්යයෙන්ම මෙතන ඒ ගණන් වල ඇතුළත් කරලා තියෙනවාම ඍණ කියලා. හැබැයි දැන් මේක දීලා නැහැ. හරිද? ඒ නෑ කියන්නේ මෙතන තියෙන ධන අගයක් කියන එක. හරි. දැන් අපි අර කලින් ගාන වගේ දැන් මේ ටික අරගෙන ආවා. ඔන්න ධන B B ඉස්සරහින් ඍණ B. මෙන්න මේ. දැන් ආයිතුලා ඉන්නේ ධන 8යි ඍණ 5යි. ඔන්න ධන 8 මෙතෙන්ට අරන් ආවා. ඍණ 5 මෙතෙන්ට අරන් ආවා. ඔන්න ගාන හදුවා. හැදුවේ නැහැ. ඔන්න අපි දැන් එක පියවරක් හදාගත්තා. මොකද්ද? සජාතීය පද ටික එක ළඟට ගත්තා. අපි දන්නවා සජාතීය වීජීය පද
ඒව තමයි අපිට සුළු කරන්න පුළුවන් නේද? ගණන් වල. හරි. දැන් සුළු කරන්නයි තියෙන්නේ. මේ බලන්න. 5යි a ධන 3යි a. දැන් බලන්න මේ දෙකේම a තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම සජාතීය පද දෙකක් හම්බුනා මොකද වෙන්නේ? a කියන්නේ එකම අජාතීය අගයක් කියන එක. එහෙනම් අපිට තියෙන මේ ඉලක්කම් දෙක එකතු කරන්න විතරයි. 5යි 3යි. කීයද? 5යි 3යි 8යි a. ඔන්න එකතු කරා. එන්න මේ දෙක එකතු කරා. 5යි 3යි 8යි a. හරි. දැන් එතන ආයෙ සුළු කරන්න දෙයක් නැහැ නේ. ඔන්න සුළු වුණා. ඊළඟට යනවා පුතේ ධන b ඍණ b වලට. හරි. අපි ඒක චුට්ටක් ලියාගමු. මොකද මේක පොඩි විශේෂ අවස්ථාවක්. අපි මේ පියවර ආයෙ මම පොඩ්ඩක් ලියන්නම්. ඊටු ටික අපි එහෙම ලියාගමු. ඒ මොකද කියලා දැන් ඔයාලට තේරෙයි. මොකද්ද? මෙතන දැන් තියෙන දුවේ පුතේ ධන b ඍණ b. හරි. සමහරවිට මේක හිතෙන්න බැරි වෙන්න පුළුවන්. මොකද්ද මෙතන තියෙන එක සමහර දුවදුරට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. මෙහෙම හිතන්නකෝ. මේ දෙකේම b නෙවෙයි තියෙන්නේ. එක තියෙන්නේ කියලා හිතන්න. මේ අපි හිතමු ධන 1 ඍණ 1යි තියෙන්නේ. අපි දන්නවා අපි ඉගෙනගෙන තියෙනවා. නැත්තම් දැන් ඔයගොල්ලෝ දැන් හරි ඉගෙන ගනි. මොකද්ද? මේ විදියට එකම සමාන අගයන් වල ප්‍රතිවිරුද්ධ ලකුණු එක්ක ඒ කියන්නේ ධන 1 ඍණ 1 නැත්තම් ඍණ 2 ධන 2 නැත්තම් ධන 5 ඍණ 5 මේ විදිහට අගයන් සමාන ඒ වුණාට ධන ඍණ අගයන් වෙනස්. දැන් මේකේ ධන 5 මේකේ ඍණ 5. මේ වගේ සමාන ඉලක්කම් දෙකක් වුණත් ගුණාකාර නෙමෙයි අපි ඒකට කියන්නේ මේ එකතු කිරීමේ අඩු කිරීමේ අගයන් වෙනස් නම්. හරි විෂමයි නම් නේ මෙතන ධන 5 මෙතන ඍණ 5. හරි. එතකොට අපිට ඉලක්කම එකම වුණාට මොකද වෙලා තියෙන්නේ? මේකක් ධන අනික ඍණ. අන්න එහෙම තැන්වලදී ඉලක්කම් දෙකම එකම සමානයි. හැබැයි මේ ධන ඍණ අගයන් කියලා දෙකක් එයාට තියෙන. වෙනස් මේ ධන ඍණ කියලා තියෙනවා නම් අන්න එහෙම අවස්ථාවකදී මොකද වෙන්නේ? අපිට මේ අගයන් කපන්න පුළුවන්. කපා හැල්ල ඉවත් කරන්න පුළුවන්. ඔන්නම කපලා ඉවත් කළාම දාන්න පුළුවන්. මොකද ඒ ධන b ඍණ b වගේ මේ වගේ ධන 1 ඍණ 1 මේවා සුළු වුණාම මොකද වෙන්නේ? අගයක් නැහැ උත්තරේ බිඳුවක් වෙන්නේ. දැන් ඔයා දුවේ පුතේ බලන්නකෝ දැන් මෙතන මේ ධන 1 ඍණ 1 දිවම් ටිකක් පැටලෙනවා වගේ. අපි අනිත් පැත්ත මේක කරමුකෝ. මේ 1 ඍණ 1. දැන් මේ ඍණ 1 මෙන්න මේ අන්තිම එකට තමයි ඉති ඍණ. මෙතන තියෙන ධන මේ හැමතිස්සෙම අපි ඒක නැතුව මේ දැන් බලන්නකෝ 1 ඍණ 1 කීයද? බිඳුවයි. දැන් මෙතනත් අපි බලමු 2 ඍණ 2. අපි දන්නවා මෙතන මේ අවසාන ඉලක්කම දෙකට තමයි ඍණ අයිති. එතකොට මෙයාට ඉන්නේ කවුද? ධන. අපි ඒක දාන්නේ නැහැ සාමාන්‍ය නේද? සාමාන්‍ය දාන්නේ. හැබැයි දැම්මත් මේ අගයක්ම තමයි. එතකොට මේ ඒක අපි අමතක කරලා බැලුවොත් මේ දෙකෙන් 2 ඍණ 2 කියන්නේ බිඳුවයි. එහෙනම් මෙතනත් මොකද වෙන්නේ? මේ සමාන අගයන් දෙකක්. හැබැයි ධන සහ ඍණ විදිහට එයාලා දෙකක් දෙවිදිහට ඉන්නේ. එහෙනම් මොකද වෙන්නේ? මෙයා අපි කපා හැරලා මේකෙන් ඉවත් කරගන්න පුළුවන්. සමාන වෙන්න ඕනේ අනිවාර්යෙන්. හරිද? කපා හැරලා ඉවත් කරා. හරි. දැන් මම හිතනවා දුවල පුතාලට මේක තේරෙන්න ඇති කොහොමද මේ ධන b ඍණ b අයින් වෙච්ච විදිහ. හරි. ඔන්න අයින් වුණා. දැන් මොකද වෙන්නේ? හරි. දැන් අපි ඒ දෙකත් අයින් වුණා. හරි. ඔන්න අපි යට ඊළඟට එනවා 8යි a. දැන් තව එකක් සුළු කරන් තියෙනවා. 8න් 5ක් අඩු කරන්නේ ධන 8 ඍණ 5. 8න් 5ක් අඩු කරන්නයි තියෙන්නේ. කීයද 8න් 5ක් අඩු කරපුවාම? ඔව් අඩු කරපුවාම කීයද? 8න් 5ක් අඩු කරපුවාම 3යි. ඒක කීයද? මෙතන තියෙන ධන 8 නෙමෙයි විශාල අගයට තමයි ධන අගය තියෙන්නේ. කුඩා එකට තමයි ඍණ අගය තියෙන්නේ. එහෙනම් සුළු කරාම ඉන්නේ ධන උත්තරයක් නේ. ධන කීයද? 8න් 5ක් අඩු කරපුවාම 3යි. ඔන්න මම ඉරි දෙකකුත් ලියුවා. මොකද මම මේ ඉරි දෙකක් ගහන්නේ? ගාන හදලා ඉවරයි. දැන් අපි ගාන හදලා අවසාන උත්තරේට ආවා. එහෙනම් උත්තරේ මොකද වෙන්නේ? 8යි a ධන 3. හරි. මම හිතනවා අපේ 7 වසරේ මේ වීඩියෝ එක බලන ඕනම කෙනෙක්ට
වීජීය ප්‍රකාශනයක් මේ වගේ විෂම ජාතීය මේ විෂම පද ඒ කියන්නේ විජාතීය පද තියෙන හරි වීජීය අක්ෂරات එක්ක හැදිච්ච පද තියෙන මේ වගේ වීජීය ප්‍රකාශනයක අපි කොහොමද සුළු කරලා පිළිතුරක් ගන්න කියන එක අපිට විශේෂයෙන් කීපයක්ම හම්බුණා නේද මොකද ඉස්සරහම අපි මොකද කරේ සජාතීය පද ටික එක ළඟට ගත්තා මේ A B සහ ඉලක්කම් කියන අගයන් ටික නේ ඊට පස්සේ තමයි අපි සුළු කරගෙන යන්නේ සුළු කරද්දී අපිට විශේෂ අවස්ථාවක් හම්බුණා එකම සංඛ්‍යා දෙක ධන ඍණ අගයන් සුළු කරන්න ආව අවස්ථාව. ඒ අවස්ථාවේදී අපි එක කපලා අයින් කරන්න පුළුවන් කියලා ඉගෙන ගත්තා. උදාහරණයක් මම මෙතනින් පෙන්නුවා නේද? පෙන්නලා ඔන්න අපි එහෙනම් අවසානයේ උත්තරයකට ආවා 8A ධන 3 කියලා. එහෙනම් දුවේ පුතේ මම හිතනවා ඔයාලට මේක හොඳට තේරෙන්නේ නැති කියලා. 7 වසරේ දෙවෙනි වාරයේ තියෙන පාඩමක්. ඔයාලට ඉස්සරහට ඔයාලගේ විභාග තියෙනවා නම් ඒ වගේ අවස්ථාවක් වුණත් මේකත් ප්‍රයෝජනෙට ඔයාලට ගන්න පුළුවන් මේ වීඩියෝ එක බලපුවාම. හරි එහෙනම් දුවේ පුතේ එහෙනම් අපි තවත් විශේෂ ගණිතමය වැඩක් එක්ක ගානක් එක්ක ගාන හදන්නේ කොහොමද? සුළු කරන්නේ කොහොමද? මේ වගේ විශේෂ අවස්ථා ආපුවම කරන්නේ කොහොමද? ඒ හැම දෙයක් එක්කම අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.